හායි යාළුවනේ, මුලින්ම කියන්න ඕන ලයික් පාරක් ෂෙයා පාරක් දාන්න. ඉතින් වීඩියෝ එකක් දැම්මම සපෝට් එකක් දෙන්න. අද එලවන්න දැම්මා සත්තු තුන්දෙනෙක් එලෙව්වා. මේකේ ඉන්නවා ගෙදර හැදිච්ච පැටියෙකුයි ඊ ගෙනාවා ඊයම් පැටියෙක්. සුපිරි පැටියා ඊයම් පැටියා නා. එයා ඉතින් මේකේ ඉන්නවා බ්‍රීඩින් මේ ට්‍රේනින් කූඩුවේ දාලා සත්තු තුන්දෙනෙක් එලෙව්වා. පේනවද දන්නේ නෑ ඔය යන්නේ සත්තු තුන්දෙනා ඩොට් වෙලා ඉන්නේ. සෑහෙන්න උඩක ඉන්නේ. මෙන්න බලන්න සූම් කරලා හරි පෙන්නන්නම්. ආ මේ ඉන්නේ සත්තු තුන්දෙනා. මේ සත්තු තුන්දෙනා තමයි කරලා තියෙන්නේ. පැටව් තුන්දෙනා. අර එක් පැටියෙක් ඉන්න ට්‍රේනින් කූඩුවට දාන්න මං එයාව තාම දැම්මේ නැහැ. මොකද එයා එලවන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ ඒක. යන්න සත්තු දෙන්න තුන් දෙනා. ඒකේ බිත්තර දාපු කිරිල්ලියෙක් කියලා ඒ ගිහින් ඉන්නේ. මේ බ්‍රීඩින් දෙක විතර වෙනකන් වගේ මේකේ ඉන්න වටපිටාව බලන්න දාලා ඒ අරගත්තට පස්සේ මං ඔයාලට ඊයම් පැටියා වීඩියෝ එකක් දාන්න. හොඳ සුදු පාට සතෙක් ගෙනාවා. වට ගේමක් දීලා සත්තු දෙන්නෙක් ගෙනාවා. බලමු ඉස්සරහට වීඩියෝ එකක් දාන්න.